දූල පුතාලා මම අද ආදරයෙන් පිළිගන්නවා. අද මං කියලා දෙන්න යන්නේ කරවල පොල් සම්බෝලයක් හදා ගන්නා විදිය. අපි එහෙනම් ඒකට අවශ්‍ය දේවල් මොනවද කියලා බලමු. පොල් බෑ එකමාරක පොල්, කරවල ග්‍රෑම් 100යි, රතු ලුණු ගෙඩි 10ක් විතර, දෙහි, අබතේ හැන්දයි, සූදුරු තේ හැඳි භාගයයි, මිරිස් කුඩු තේ හැඳි 2යි, කරපිංචා ඉටි 2යි, රස පදමට ලුණු, කපාලා තේ හැන්දා, පොල් තෙල්. අපි එහෙනම් සාදා ගන්න ආකාරය බලමු. පොල් තෙල් ටිකක් දාලා කරවල ටික බැද ගන්නවා. කරවල ටික තෙලට දාලා විනාඩි 2ක් විතර වෙනවා. දැන් බැදිලා තියෙන්නේ. අපි දැන් බා ගන්නවා. අපි දැන් තෙලට කරපුංචායි රතු ලුණුයි දාගත්තා. රතු ලුණු ලියාලා දැම්මේ. රතු ලුණු ටික රන්වන් පාට වෙනකම් බැද ගන්න ඕනේ. පොල් එකට මිරිස් එකතු කරගත්තා. රස පදමට ලුණු එකතු කරා. සූදුරු එකතු කරා. අබ එකතු කරා. ඒ සියල්ලම දැන් පොල් එක අනා ගන්නවා. කවලම් කරගත්ත පොල් ටික අපි දැන් ලිපේ තියෙන රතු ලුණු දාපු තෙල් හට්ටියට දානවා. පොල් ටික දාලා කුරු ගා ගන්න. අපි කරවල ටික පොඩ්ඩක් තලා ගත්තා. මිරිස් ගලෙන්, මිරිස් ගලක් නැත්තම් ඔය පොඩි වංගෙඩි ඇතනේ ගෙවල් වල ඒක දාලා හරි තලා ගන්න. බෙදපු කරවල ටික පොඩි පොඩි කෑලි විදිහට දාගත්තා ප්‍රශ්නයක් නැහැ. තලලා දැම්මහම ඉතින් පොල් සම්බලයට හොඳට කවලම් වෙනවානේ. ඒකයි දැන් අපි තලලා ගත්තේ. පොල් ටික ලිපේ තියලා අපි දැන් විනාඩි 2-3ක් යනවා. දැන් බා ගන්න. හදාගත්ත පොල් සම්බලේ උදේට උනක් කන්න පුළුවන්. බත් මුලකට උනක් බැඳන් ගියාම කන්න පුළුවන්. නරක වෙන්නේ නැහැ. ඒ මොකෝ ලිපෙන් තෙල් දාලා හරි ගස්සලා තියෙන්නේ ලිපේ තියාලා. අපි හැදුවේ මේ රැයට කන්න. දැන් ඇඹුල් ටිකකුත් දා ගන්නවා. දෙහි ඇඹුල් ටික. බෙදගත් පොල් සම්බලේට දෙහි ටික දාලා හොඳින් මිශ්‍ර කරනවා. අවලං කරලා ගන්නවා. හැන්දක් කරන් හැන්දෙන් කවලම් කරගන්න. දූල පුතාලා දකින්න ඇති මං කරවල පොල් සම්බෝලේ හදා ගන්නවා. දූල පුතාලත් මේ විදියට පොල් සම්බෝලයක් හදලා කාලා බලලා ඒ රසගුණ මාහට කියන්න. මේ විදියට පොල් සම්බෝලේ හදාගත්තාම පිනුල් වෙන්නෙත් නෑ, මොහොකුත් නෑ. බත් කන්නත් පුළුවන්. මේ බත් පාර්සලයකට වුණත් අරගෙන යන්න පුළුවන්. මේ වගේ තවත් රසබර වීඩියෝ එකකින් පසුව හමු වෙමු. දූල පුතාලාට බුදු සරණයි. දෙවි පිහිට.